අද වීඩියෝ එකෙන් අරගෙන ඇවිල්ලා තියෙනවා WhatsApp එකට ආපු අලුත්ම අප්ඩේට් එකක් ගැන. ඉතින් මේ වීඩියෝ එකට යන්න කලින් TechBuddy YouTube channel එක බලන අලුත් කෙනෙක් නම් දැන් පල්ලේ තිරතු පාට subscribe button එක press කරලා ඒ වගේම එහා පැත්තේ තියෙන bell notification එකට all දාලා තියාගන්නත් අමතක කරන්න එපා. අපි එන වීඩියෝ එක නැතුව යමු අද වීඩියෝ එකට. හරි. ඉතින් මේ දේ කරන්න නම් ඔයාලට සිද්ධ වෙනවා මුලින්ම ඔයාගේ ෆෝන් එකේ Play Store එකට යන්න. Play Store එකට ගිහිල්ලා ඔයාගේ WhatsApp එක මුලින්ම අප්ඩේට් කරගන්න ඕනේ. හරි දැන් මම මේ විදිහට මගේ WhatsApp එක අප්ඩේට් කරලා තියෙන්නේ. මම ඒ නිසා මගේ WhatsApp එක ඕපන් කරගන්න. ඕපන් කරගෙන ඔයා මුලින්ම යන්න ඕනේ ඔයාගේ WhatsApp එකේ settings වලට. මම දැන් මේ විදිහට මගේ WhatsApp එකේ settings වලට ගිහින් ඉන්නේ. එතන තියෙනවා privacy කියලා tab එකක්. ඔයා මුලින්ම මෙන්න මේ privacy කියන tab එක උඩ එකපාරක් touch කරගන්න. ඒ ටච් කරගෙන පල්ලෙහාට යනකොට ඔයාලා බලා ගන්න පුළුවන් මෙතන calls කියලා අලුතෙන් ටැබ් එකක් මෙතන තියෙනවා. ඉතින් මේක පරණ අප්ඩේට් වලදී ඇවිල්ලා තිබෙන්නේ නැහැ. මේක මේ අලුතෙන් ආපු අප්ඩේට් එකේ තමයි මෙන්න මේ calls කියන ටැබ් එක ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේක උඩ මේ විදිහට එකපාරක් ටච් කරගන්න. ටච් කරාන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා ඔයාගේ මේ ටික එක ඕෆ් වෙලා තමයි තියෙන්නේ. ඉතින් මේ ටික එක ඔන් කරොත් වෙන්නේ මොකද කියලා මම දැන් ඔයාලට කියලා දෙන්නම්. ඔයා හිතන්න ඔයාගේ contact වල save වෙලා නැති කෙනෙක් ඔයාට WhatsApp call එකක් ගන්නවා. මේ ටික එක ඔයා ඔන් කරලා තිබ්බොත් එයා ඒ කෝල් එක ගන්න වෙලෙම එයාගේ අතින් ඔටෝම කෝල් එක කට් වෙනවා. ඒ වගේම ඔයාගේ WhatsApp එකේ කෝල් logs වල මැසේජ් එකක් ඇවිල්ලා පෙන්නනවා. මේ කෙනාට කෝල් එකක් ගත්ත එහෙම නැත්නම් කෝල් එකක් ගන්න try කරා කියලා මිස් කෝල් එකක් විදියට වැටලා තියෙනවා. හරි. දෙවෙනියට තියෙන ප්‍රශ්නේ. මේක අපේ contact වල save වෙලා ඉන්න කෙනෙක්ටත් බලපානවද? කිසිසේත්ම නැහැ. ඒ ඔයාගේ contact වල save වෙලා ඉන්න කෙනෙක් ඔයාට කෝල් එකක් ගත්තොත් ඔයාගේ ෆෝන් එකේ කෝල් එක රින් එනවා. හැබැයි ඔයාගේ contact වල save නැති කෙනෙක් ඔයාට කෝල් එකක් ගන්න ගත්තොත් එහෙම නැත්නම් ගන්න try කරොත් ඒ කෝල් එක ඔයාට රින් එකක්වත් එන්නේ නැහැ. නිකන් alert එකක් විදිහට ඔයාගේ call logs වල එහෙම නැත්නම් WhatsApp call logs වල display වෙනවා මේ කෙනා ඔයාට call එකක් ගන්න try කරා එහෙම නැත්නම් miss call කියලා වැටලා පෙන්නනවා. ඉතින් මේක තමයි මේ ෆීචර් එකෙන් වෙන්නේ. ඉතින් මේක අලුතෙන් අප්ඩේට් කරපුවාට විතරයි මේ ෆීචර් එක දැනට ලැබිලා තියෙන්නේ. ඒක නිසා අනිවාර්යෙන්ම ඔයාගේ WhatsApp එක අප්ඩේට් කරන්න ඕනේ. ඉතින් අද වීඩියෝ එකෙන් ගෙනාපු අප්ඩේට් එක මෙන්න මේක තමයි. ඉතින් මේ වගේ වීඩියෝස් බලන්න ඉස්සරට කොට අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell notification එකට all දාලා තියාගන්න අමතක කරන්න එපා. ඒ වගේම අද ඉඳන් එක දිගට channel එකේ වීඩියෝස් upload වෙනවා. ඒක නිසා දිගටම channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. ඔයාගේ අදහස් පල්ලෙක comment section එකකින් comment කරන්න. වීඩියෝ එකට like කරන්න. වීඩියෝ එකට like කරොත් තමයි YouTube algorithm එක අනුව තව කෙනෙක් අතරට මේ වීඩියෝ එක ඔටෝ මෙහෙම නැත්නම් එයාගේ home එකේ මේ වගේ එයා මේ වීඩියෝස් වලට ඉන්ටරෙස්ට් කෙනෙක් නම් එයාගේ home එකේ මේ වීඩියෝස් පෙන්වන්න එහෙම නැත්නම් ඩිස්ප්ලේ වෙන්නේ. අද වීඩියෝ එක මෙතනින් ඉවරයි. තව වීඩියෝ එකකින් හම් වෙනකන් ඔයාලා හැම කෙනෙක්ටම සුබම සුබ දවසක්.